ගයිස් අහම්බෙන් වගේ ආව තැනකට මේක බැලි හූලි කියලා කැම්ප් සයිට් එකක්. බුචාන් කේව්ස් කිට්ටුව තියෙන්නේ. එතන ඉඳන් පැයක් විතර දුර. ගොඩක් කැලේ මැද්දේ තියෙන්නේ ස්නෝ රිවර් රිසර්ව් එක ඇතුලේ. ඉතින් ගොඩක් ලස්සන තැනක් වගේ දැක්කේ. මේ අපි ඉන්නේ ක්‍රිස්මස් එකේ හොලිඩේ එකේ. ඒත් මේකට ගොඩක් කට්ටිය ඇවිල්ලා නැහැ. ඇත්තටම මේ වාහන දෙකක් තුනක් තියෙනවා. නමුත් කවුරුත් මෙතන කැම්ප් කරලා නැහැ. ඉතින් ගොඩක් ෆ්‍රී කැම්ප්, මේක ෆ්‍රී කැම්පින් එකක්. ගොඩක් නිදහසේ කැම්ප් කරන්න පුළුවන්. මේකේ හොඳට ෆැසිලිටිස් තියෙනවා, ෆයර් පිට් තියෙනවා, ඩයිනින් ඒරියාස්, වොෂ්රූම්ස් තියෙනවා. මං පෙන්නන්නම්. මේ තියෙන වොෂ්රූම්ස් ගොඩක් වෙලාවට මේවැ තියෙන්නේ, වැස්සෙන් එකතු වෙන වතුරෙන් ටැංක් එක ෆිල් කරලා රේන් වෝටර් වලින් තමයි වොෂ්රූම්ස් යූස් කරන්න තියෙන්නේ. ඉතින් ගොඩක් ක්ලීන්. එතන ගොඩක් කට්ටිය එන්නේ නැති හින්දා වෙන්න ඇති. මේවැ තියෙන්නේ ගොඩක් ෆ්ලෂ් ටොයිලට් නෙමෙයි. මේකේ අපි කියන්නේ වල ටොයිලට් කියලා. අන්න ඒවා. වතුර තියෙනවා, නමුත් මේවා බොන්න හොඳ වතුර නෙමෙයි. මේ ළඟින් යනවා බුචාන් රිවර් එක. මේකේ කයක් කරන්න පුළුවන් කියලා තියෙනවා. මේ ඈතින් පේන්නේ බුචාන් රිවර් එක. මෙතෙන්ට ප්‍රයිවට් වෙහිකල් වලට නම් යන්න දෙන්නේ නැහැ. නමුත් අපිට පයින් යන්න පුළුවන්. ගඟ අයිනේ කැම්පින් කරන්න බැහැ. නමුත් අපිට ගඟ යූස් කරන්න පුළුවන්, අපිට නාන්න පුළුවන්, කයකින් කරන්න පුළුවන්. මේ පල්ලෙහාන් යන්නේ ගඟ. ඉතින් ඔයගොල්ලෝ කැමැත්තෙන් ඉන්නවා නම් ෆ්‍රී කැම්පින් එකක් කරන්න මේ ලේක් එන්ට්‍රන්ස් ඉඳන් පැයක විතර දුර. ඉතින් මෙතන හොඳ ස්පොට් එකක්.